අයිබෝ MySQL පාඩම් මාලාවේ 19 වෙනි කොටසට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ MySQL වල තියෙන having clause එක ගැන. මේ තියෙන අපේ පාඩම් මාලාව මේනකොට අපි කොටස් 18ක් කරලා ඉවරයි. අන්තිමට අපි කරේ group by clause එක. අද අපි 19 වෙනි කොටස තමයි කතා කරන්නේ. ඒ කියන්නේ having clause එක ගැන. ඉතින් ඔයාලා කාට හරි අපේ පරණ වීඩියෝස් බලන්න බැරුණා නම් මේ උඩ වෙන link එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝස් ටික බලන්න පුළුවන්. මුලින්ම අපි බලමු අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මොනවද කියන එක. මොකක්ද මේ having clause එක කියන්නේ? ඇයි අපිට මෙහෙම එකක් අවශ්‍ය වෙන්නේ? ඒ වගේම කොහොමද මේක use කරන්න කියන ඒවා practical example උත් එක්ක අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා bell icon එකක් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ වීඩියෝ එකක් දාපු ගමන් notification එකකුත් ගන්න. ඒ වගේම ඔයාලා තාමත් අපේ LankaDroid programming community group එකට එකතු වෙලා නැත්නම් මෙතන තියෙන මේ QR code එක ස්කෑන් කරලා හරි වීඩියෝ එකේ දාලා තියෙන link එක click කරලා හරි ඔයාලට පුළුවන් එකට join වෙන්න. ඒකත් දැම්මම කරන්න අමතක වෙන්න කලින් මොකද එතෙන්දී ඔයාලට පුළුවන් ඔයාලට software field එකේ තියෙන ඕනම ප්‍රශ්නයක් අහන්න තියෙන industry එක කට්ටිය ඉන්නවා, A level කරන අය ඉන්නවා, undergraduates ලා ඉන්නවා, teachers ලා ඉන්නවා, ගොඩක් අය ඒ community එක ඇතුළේ ඉන්නවා. ඉතින් ඔයාලට එන ඕනම ප්‍රශ්නකට උත්තරේ දැනගන්න එතන තමයි හොඳම තැන. දැම්මම join වෙන්න. ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් බය නැතුව අහන්න. මොකද එතන ඉන්න හැමෝම අපි අපේ දැනුම බෙදාගන්නමු කියන concept එකේ තමයි ඉන්නේ. ඒ වගේම වෙන කවුරුහරි අහපු ප්‍රශ්නයකට ඔයා උත්තරේ දන්නවා නම් දෙපාරක් හිතන්න නැතුව ඒකටත් උදව් කරන්න අමතක කරන්න එපා. හරි. having clause. having clause එක කියන්නේ සරලවම කිව්වොත් අපි මේක use කරන්නේ data ටිකක් filter කරලා ගන්න. data ටිකක් filter කරලා ගන්න. පොඩ අහලා පුරුදු වගේනේ. අපි ව්‍යා එකෙත් ඕකමනේ කරේ. data ටිකක් filter කරලා ගත්තා නේද? ඔව් පොඩි වෙනසක් තියෙනවා. having clause එක use කරන්නේ group by එක අපි කලින් ගෙන ගත්තේ. group by එකෙන් අපිට පුළුවන් නේද rows ටික group කරලා ගන්න. අන්නේ එහෙම ගරුප් වෙලා එන රෝස් ටිකට ගරුප් කන්ඩිෂන් එකක් දාලා ෆිල්ටර් කරන්න ඕන වුණොත් තමයි අපි having clause එක යූස් කරන්න ඕන. තේරුණාද? ව්‍යා එකේ having එකේ තියෙන වෙනස තමයි ව්‍යා එක අපි normal rows ටිකකින් data filter කරන්න යන ගත්තේ. having එක යූස් කරන්නේ group by එක යූස් කරාට පස්සේ එන group වෙලා එන data ටිකක් filter කරලා ගන්න. හරි. කාටද ප්‍රශ්නයක් එන්න පුළුවන්? ඒ කියන්නේ මේ having එක group by එකත් එක්ක විතර දෙන්නේ. ගොඩක් වෙලාවට ඔව්. ඇයි මං එහෙම කිව්වේ? group by එක නැතුවත් අපිට having එක දාන්න පුළුවන්. දැම්ම කියලා වැරද්දක් නැහැ. හැබැයි එහෙම having එක දැම්මොත් ඒ වැඩ කරන්නේ group by එක නැතුව having එකෙන් filter වෙනවා කියන්නේ ඒකට අපිට වෙනම දීලා තියෙනවනේ ව්‍යා එක. එතකොට ව්‍යා එකයි having එකයි සමානයි. හරිද? ඒක නිසා having එක group by එක නැතුව දාලා වැඩක් නැහැ. දාන්න පුළුවන්. හැබැයි දාලා වැඩක් නැහැ. මොකද ඒ වැඩේට කරන්න අපිට ව්‍යා එක දීලා තියෙනවා group by එක නැතුව දානවා. එහෙනම් මතක තියාගන්න having එකෙන් අපි filter කරන්නේ group වෙලා එන row set එක ව්‍යා එකෙන් අපි ෆිල්ටර් කරලා ගන්නේ normal output එක. normal row set එක තමයි ඒකෙන් ෆිල්ටර් කරලා ගන්නේ. ඔය දෙක පටලවා ගන්න එපා. මම හිතනවා පොඩි අයිඩියා එකක් ආවා කියලා අපි ඉස්සරහට යමුකෝ. හරි. දැන් having එක කියන්නේ මොකක්ද කියලා අපිට අයිඩියා එකක් තියෙනවනේ. ඇයි කියලාත් අයිඩියා එකක් තියෙනවනේ. අපි දැන් බලමු මේ කොහොමද යූස් කරන්න කියන එක. syntax එක ගත්තොත් මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. සාමාන්‍ය විදියටම අපි දන්නවා මොකක් හරි table එකකින් output එකක් ගන්නවනේ අපි select කරේ ගාලා ඒ part එක හැමම තියෙනවා. අපිට ඕන නම් මේ සාමාන්‍ය විදිහට ගන්න ටේබල් එකේ output එකට ව්‍යා එක දාලා ඒ අවශ්‍ය data ටිකක් විතරක් filter කරලා එළියට ගන්න පුළුවන් නේ. හරිද? එහෙම ගන්න එකට අපි අන්තිම වීඩියෝ එකේ ඉගෙන ගත්තා group by කියලා දාලා මෙන්න මෙතනින් එන data set එක මොකක් හරි දෙයක් බේස් කරගෙන මොකක් හරි column එකක් හරි මොකක් හරි දෙයක් බේස් කරගෙන අපිට පුළුවන් මේව group කරලා ගන්න. ඒතොර ඒක group එකකට එක row එකක් නේ එළියට ආවේ. මතකද? group by එක මතක නැත්නම් කලින් වීඩියෝ එක බලන්න. මොකද group by එක නැතුව having එක ගැන අපි ඉගෙන ගන්න එක තේරුමක් නැහැ. හරි. මේක අපි දන්න දේවල් ටිකට normal select කරේ තියෙනවා. ඒකට ව්‍යා දාලා තෝන්න අපිට output එකක් ගන්න පුළුවන්. එහෙම එන output එකේ group by එක දාලා group output එකක් ගන්න පුළුවන් අපිට. මේක අපි කලින් ඉගෙන ගත්ත එකනේ. එතකොට having එකේ මොකද වෙන්නේ? having එකේදී අලුතෙන් add වෙන්නේ group කරාට පස්සේ. අපි කියවනේ having කියන්නේ group කරාට පස්සේ filter කරන එකක් කියලා. එහෙනම් group by එක දාලා group කරාට පස්සේ තමයි අපි having කියන keyword එක දාලා එතෙන්ට එන්න ඕන group වලට අදාළව එන්න ඕන conditions ටික දාන්න තියෙන්නේ. හරිද? හරි සරලයි. මේ දේවල් ඇත්තටම අපි හරියට තේරුම් ගත්තොත් කටපාඩම් කරන්න ඕනේ නැහැ. සරලවම මේක අපිට ඔළුවට දාගන්න පුළුවන්. හරිද? සාමාන්‍ය විදිහට අපි select කරේ ගහනවා. ගහලා ව්‍යා එක තිබුණත් එක නැතත් එක. මේක තිබුණත් නැත්නම් අපිට group කරන්න පුළුවන්. මෙතනින් එන්නේ normal output එක, මෙතනින් එන්නේ filter වෙලා output එක. කොහොම වුණත් එන්නේ output එක. මෙන්න මේ output එක අපි group by එක දාලා group කරන්න ඉගෙන ගත්ත කලින්. ඒක group by එක දාලා group කරාට පස්සෙත් දැන් එනවනේ group output එක. අනේ group output එකට මොනවා හරි ඒ groups වල ඇතුලේ groups ඇතුලේ මොනවා හරි group conditions දාලා මොනවා හරි filter කරගන්න ඕන නම් අන්න ඒක කරන්න තමයි මේ having එක දාන්නේ. හරි? ඒක කරන්නේ අපි සාමාන්‍ය විදිහට group කරාට පස්සේ having කියලා දාලා ඊට පස්සේ තමයි අපි condition එක දෙන්නේ. ඉතින් මතක තියාගන්න මේ having clause එකේ අපි මෙන්න මෙතන conditions ටිකක් දෙනවනේ. මෙන්න මේ conditions ටික execute වෙන්නේ අපි group කරාම
තනිතන ගරුප් විදිරන එන්න උදාහරණයක් විදිහට අපි සබ්ජෙක්ට් ID එකෙන් ගෲප් කරලා ඒ සබ්ජෙක්ට් ID එකට අදාළ ගෲප් එක කියන්නේ සබ්ජෙක්ට් 0.1කට අදාළ ඩේටා සෙට් එක ගෲප් එක. ඒතර සබ්ජෙක්ට් 0.2කට අදාළව තව ගෲප් එකක්. ඒ විදිහට අර තනි ඩේටා එකට අදාළ ගෲප් සෙට් එකක් නාවේ. අන්නේ ගෲප් සෙට් වලට මෙන්න මෙතන දෙන කන්ඩිෂන් එක ඇප්ලයි කරලා බලන්න. අපි හිතමු සබ්ජෙක්ට් ID එකෙන් ගෲප් කරලා ඒ ආපු තනි ගෲප් එකක ඇවරේජ් ලකුණ තමයි එහෙම නැත්නම් මැක්සිමම් ලකුණ තමයි අපි එළියට ගත්තේ කියලා. කන්ඩිෂන් එක. එතකොට මේ එක සබ්ජෙක්ට් එක සබ්ජෙක්ට් 0.1 මැක්සිමම් ලකුණ මොකක්ද කියලා තියෙනවා. සබ්ජෙක්ට් 0.2 මැක්සිමම් ලකුණ මොකක්ද කියලා ඒ තනි ගෲප් වලින් අවුට්පුට් එනවනේ. අපි හිතමුකෝ අන්න එහෙම එන මැක්සිමම් මේවා 75ට වැඩි ටික විතරක් අපිට එළියට ගන්න කිව්වා කියලා. අන්න ඒ වගේ වෙලාවට කරන්නේ මේ ගෲප් බයි එකේ එක ගෲප් එකකට අදාළ වෙන ඩේටා ටික තියෙනවනේ. අන්නේ ඩේටා වලින් ගෲප් වෙලා එන ඩේටා වලින් ඒ කියන්නේ රෝ එකක් තමයි එකකින් එන්නේ. අන්න ඒ එන ඩේටා එකකට හැවින් එකකින් අපිට පුළුවන් දැන් මෙතන ගෲප් වෙලා ආපු මැක්සිමම් ලකුණ තියෙනවනේ. ඒක අපි කන්ඩිෂන් ඇදලා 75ට වඩා වැඩි වෙන්න ඕන. ගෲප් වෙලා අවුට්පුට් එකකට කන්ඩිෂන් ඇදලා මේක 75ට වැඩිද බලන්න. ඒතර සබ්ජෙක්ට් 0.1 75ට වැඩිද බලන්න. ඒක වැඩි නම් ඒක ගන්න අවුට්පුට් එකට. ඊළඟ සබ්ජෙක්ට් එක අපි 75ට වඩා අඩුයි කියලා මැක්සිමම් ලකුණ. අන්න එහෙනම් ඒක ෆෝල්ස් වෙනවා. දැන් මේක කන්ඩිෂන් එක ෆෝල්ස් වෙනවානේ. 75ට අඩුයි හින්දා. අන්න ඒ වෙලාවට ඒ රෝ එක එන්නේ. අන්න ඒ විදිහට සරලව අයිඩියා එකක් ගන්න. having clause එකේ අපි conditions execute වෙනකොට group වෙලා එන තනි groups තියෙනවනේ. අන්න ඒ groups වලට මේ condition එක මෙතන දෙන group condition එක apply කර බලන්න. එහෙම apply කරලා ඒව true වෙන ටික විතරයි output එකට අපිට එළියට දෙන්නේ. අනිත් ටික output එකෙන් අහලනවා. හරිද? ඒ කියන්නේ ව්‍යා condition එක කරපු දෙයම තමයි. එකම වෙනස තියෙන්නේ group කරලා ආපු summary output එකකට තමයි මේක දැන් apply කරන්නේ. හරි. මම දැන් මේ කියපු කතාව වැඩි තේරුම් නැත්නම් හිතන්න එපා. ඒක අතහැරලම දාන්න අපි ඩෙමෝ එකේදී බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. හරි එහෙනම් සුබදපද අපිට එක්සැම්පල් එකකට යන්න වෙලාව. ඉතින් මෙච්චර වෙලා අපි කියපු දේවල් තේරුණා නම් දෙපාරක් හිතන්නද දැම්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. හරි. මේ තියෙන අපේ සුපුරුදු ටේබල් ටික. ඒතර අපිට පළවෙනි ටේබල් එකේ තියෙනවා ස්ටුඩන්ට්ස් ලගේ එක සබ්ජෙක්ට්ස් වලට ගත්ත මාක්ස් ටික, දෙවෙනි එකේ තියෙනවා ස්ටුඩන්ට්ස් ලගේ ඩීටේල්ස් ටික, තුන්වෙනි එකේ තියෙනවා සබ්ජෙක්ට්ස් වල ඩීටේල්ස් ටික. දැන් අපිට කිව්වොත් ළමයින්ගේ එක එක සබ්ජෙක්ට් වල සාමාන්‍ය ලකුණු අරගෙන ඒක ඇවරේජ් එක සාමාන්‍ය ලකුණ ගැන ඇවරේජ් එක ඇවරේජ් එක 70ට වැඩියෙන් තියෙන සබ්ජෙක්ට්ස් මොනවද කියලා තෝරන්න කියලා අපිට මුලින්ම කියනවා. ඒ කියන්නේ සබ්ජෙක්ට්ස් වල තමයි ලකුණු ගන්නවා. සබ්ජෙක්ට්ස් එක එක සබ්ජෙක්ට්ස් වල ඇවරේජ් ලකුණු ටික අරගෙන ඒක 70ට වැඩි ටික ගන්න කියලා තමයි කියන්නේ. හරි. අපිට මොකක් හරි මෙන්න මේ වගේ දෙයක් කිව්වොත් සබ්ජෙක්ට්ස් වලට ළමයි ගත්ත සාමාන්‍ය ලකුණු. හරි. සාමාන්‍ය ලකුණක් ගත්තාම අනිවාර්යෙන් ගෲප් කරන්න වෙනවනේ. හරි. මුලින්ම අපි තේරුම් ගන්නවා මොන ටේබල් එකකටද අපි දාන්නේ. මෙතන ටේබල් ටික බලුවොත් අපිට පැහැදිලිව පේනවා මෙන්න මේ ටේබල් එකේ තමයි ළමයි එක එක සබ්ජෙක්ට් වලට ගත්ත ලකුණු වල විස්තර තියෙන්නේ. එහෙනම් ටේබල් එක මේක කියලා අපිට පැහැදිලිව තේරෙනවා. ඊට පස්සේ අපි බලන්නේ සාමාන්‍ය ලකුණක් ගන්න කියන්නේ. එක එක සබ්ජෙක්ට් වලට අදාළව සාමාන්‍ය ලකුණ. එක එක සබ්ජෙක්ට් වලට අදාළව කියපු ගමන් අපිට තේරෙනවා මෙන්න මේ සබ්ජෙක්ට් වයිස් මෙන්න මේ ඒ කියන්නේ මේ සබ්ජෙක්ට් එකේ ටික එක තැනකට ගෲප් එකක් ගන්න වෙනවනේ. සබ්ජෙක්ට් වයිස් මේ ඩේටා ටික ගෲප් කරලා අන්නේ ගෲප් වෙච්ච ඒවා ඇතුලේ මේ එක සබ්ජෙක්ට් එකකට අදාළව ඇවරේජ් එක කැල්කියුලේට් කරන්න වෙනවා. එහෙම දෙයක් කරන්න ඕන අපි තේරුම් ගත්තා group by එක තමයි use කරන්න ඕන. හරි අපි දැන් තේරුම් ගත්ත group by condition එක use කරන්න වෙනවා. ඒතර group කරන්නේ මොකෙන්ද? subject id එකෙන්. එහෙනම් මෙන්න මේ column එකෙන් group කරලා ඒ එන group output එකේ අපි ගන්න ඕන මේ marks ටික use කරලා marks වල average එක. ඒ කතන්දරය අපිට පැහැදිලිව තේරෙනවා. අපි කලින් වීඩියෝ එකේ ඒ වෙනකන් ඉගෙන ගන්න තිබුණේ. හරි. ඒ ටික අපි මෙතනින් තේරුම් ගත්තා. ඊළඟට අපිට කියන්නේ මෙන්න මේ එන average එක 70ට වැඩියෙන් තියෙන subjects ටික විතරක් එළියට අරන් දෙන්න. හරිනේ. ඒ කියන්නේ group වෙලා ආපු summary එකකින් මොන හරි ටික ෆිල්ටර් කරන්න ඕනේ. කියන්නේ 70ට වැඩි ටික විතරක් ගන්න කියලා. අපි දැන් දන්නවා group වෙලා ආපු දෙයක් ෆිල්ටර් කරනවා නම් අපිට තියෙන්නේ having එක තමයි use කරන්න. හරි. එහෙනම් අපි බලමු මේක demo එකේදී කොහොමද having එක use කරලා මේ output එක ගන්න කියන එක. ඒ වගේම අපිට කියනවා ළමයි fail වෙන මොන හරි subjects තියෙද කියලා බලන්නලු. මෙතන වරහන් අතර දීලා තියෙනවා ලකුණු 30ට අඩුයි නම් තමයි fail කියලා හිතන්නේ. ඒ කියන්නේ අපි එක එක සබ්ජෙක්ට් වලින් අර කලින් වගේම ගෲප් කරලා අරගෙන එන ලකුණු වල කලින් ඇවරේජ් එකන ගත්තේ. ඇවරේජ් එක නැතො මිනිමම් ලකුණු ගමු එළියට. හරිද? ඒතකොට එක එක සබ්ජෙක්ට් වල මිනිමම් ලකුණු අරගෙන මිනිමම් ලකුණ 30ට වඩා අඩුයි නම් එක ළමෙක් හරි ෆේල් වෙනවනේ. ඒ කියන්නේ අපිට අන්න එතනින් බලා ගන්න පුළුවන් එක ළමෙක් හරි ෆේල් වෙන සබ්ජෙක්ට්ස් ටික මොනවද කියන එක. හරිද? ඒක තේරෙනවද? ටේබල් එක මේකමයි සබ්ජෙක්ට් ID එකෙන් ගෲප් කරලා ගන්නවා. ඒ එන අවුට්පුට් එක මාක්ස් වල ගන්න මිනිමම් එක. මිනිමම් එක අරගෙන ලකුණු 30ට අඩුද කියලා බලන්න ඕනේ. ඒ ආපු මිනිමම් එක. ඒතර having එක තමයි යූස් කරන්නේ ගෲප් වෙලා ආපු අවුට්පුට් එකකට කන්ඩිෂන් එකක් දාන හින්දා having එක දාලා 30ට අඩු ටික ගත්තා නම් අන්න ඒ සබ්ජෙක්ට්ස් ටික තමයි ෆේල් වෙන ළමයි ඉන්න සබ්ජෙක්ට්ස් ටික. හරි. එහෙනම් අපි කෙලින්ම වැඩේට බහිමු. හරි. ඔන්න අපි කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරගත්තා. මුලින්ම MySQL වලට අපි කනෙක්ට් වෙන්න ඕන.
කොහොමද ඒක කරන්නේ? MySQL කියලා කමාන්ඩ් එක ගැහුවා. -u කියලා ගහලා යුසර්නේම් එක දුන්නා. මගේ නම් root -p කියලා ගහලා එන්ටර් කරනවා. එතකොට එයා අපිට root එකට දාලා password එක මොකද කියලා අහනවා. password එක දුන්නා. හරි. MySQL එකට කනෙක්ට් වුණා. ඊට පස්සේ අපි database එක select කරගන්න ඕනේ. ඒක කරන්න මුලින්ම මම database ටික බලා ගන්න ඕනේ. ඒක කරන්න show databases කියලා ගහුවම ඔන්න database ටික තියෙනවා. මෙතනින් LankaDroid එක තමයි අපි use කරන්නේ. එහෙනම් use LankaDroid. හරි. ඔන්න අපි database එක select කරගත්තා. දැන් බලමු මේ database එකේ තියෙන tables මොනවද කියලා. show tables. මෙතනින් අපිට මේ උදාහරණේ දෝරන්නේ subject marks කියන table එකනේ. ඒකේ data ටික එළියට ගන්න නම් අපි කොහොමද අපි කරන්නේ? select all from මොකද table එකේ නම subject mark. හරි. ඔය තියෙන subject marks data ටික. මෙතනින් අපිට කිව්වේ එක සබ්ජෙක්ට්ස් වලට ගත්ත ඇවරේජ් මාර්ක් එක ලකුණු 70ට වැඩි ටික විතරක්. අන්න එහෙම තියෙන සබ්ජෙක්ට්ස් ටික විතරක් එළියට ගන්න කියලා තමයි අපිට කිව්වේ නේද? හරි. එතකොට අපි තේරුම් ගත්තා මුලින්ම අපි group by කරගන්න ඕන subject ID එකේ. ඊට පස්සේ marks වල average එක ගන්න ඕනේ. අපි මුලින් මේක කරලිමුද? හරිද? අපි කලින් පාඩමෙන් ඉගෙන ගත්ත විදිහට ඒක use කරලා බලමුකෝ. හරි. කොහොමද ඒක කරන්නේ? select කරන්න මොකද සිලෙක්ට් කරන කොලම් එක අපි දැන්ට හරියටම දන්නේ නැති හින්දා group කරන්න හිතන් ඉන්න subject ID එක ඒක විතරක් දැන්ට මෙතෙට දාමු. select කරන subject ID එක from table එකේ නම subject marks. හරි. මේකේ දැන් group කරන්න ඕන හින්දා group by කියලා දාන්න. group by කියලා දාලා group කරන්න ඕන කොලම් එක මොකද? subject ID එක. හරිද? මේ part එක හරිනේ. එතකොට මේ part එක හරි. මෙහෙම group කරාට පස්සේ එන output එකෙන් අපිට මේ subject ID එකත් එක්ක තව දෙයක් ඕන. මොකද්ද? average එක ගන්න මාක්ස් කොලම් එක. හරිද? මේ සබ්ජෙක්ට් ID එක සබ්ජෙක්ට් එකකට එක ගානේ group වෙලා එන ගමන් ඒ සබ්ජෙක්ට් එකට දාලා ලකුණු ටිකේ ඇවරේජ් එක විතරක් එළියට ගන්න. හරිද? ඕක නම් මෙතන කියන්නේ ගහලා බලමුකෝ. හරි. ඔන්න ඔහොම ගැහුවම ඇත්තටම පේනවා අපිට එක සබ්ජෙක්ට්ස් වල ඇවරේජ් එක ගත්තම එකක්වත් නැහැ. ඇත්තටම 70ට වැඩි. අපි ඒකෙන් හින්දා පොඩ්ඩක් මේක අවුට්පුට් එකක් එන්නත් ඕනේ. අපි 70ට වැඩි නැතුව 60ට වැඩි ඒවා ටික ගමු. හරිද? මේ පාර්ට් එක කරගන්න පුළුවන් නේ අපිට. සබ්ජෙක්ට් ID එකෙන් group කරලා ඇවරේජ් මාක්ස් ටික ගත්තා. හරි. මේ කොලම් එක ලියාගත්තනම් දැන් තියෙන සරල දෙයක්. මෙන්න මේ ආපු අවුට්පුට් එක තියෙනවනේ. මෙන්න මේ අවුට්පුට් එකට කන්ඩිෂන් එකක් දාන්න තියෙන්නේ 60ට වැඩි ටික විතරක් ගන්න කියලා. එහෙම කරන්න අපිට කරන්න තියෙන්නේ මේ group කරාට පස්සේ. ඒ කියන්නේ මෙන්න මේ group කරාට පස්සේ මේ අවුට්පුට් එක ආවේ. අන්න ඒ අවුට්පුට් එක ආවට පස්සේ having තර මෙන්න මේ group එක having මොකද්ද? average marks කියන එක විශාලයි 60. එට කරලා බලමු. හරි. මේ තියෙන්නේ සබ්බින්දය සබ්බින්දය පහ. මෙන්න මේ දෙක විතරයිලු ඇවරේජ් මාර්ක් එක 60ට වැඩි. හරිනේ කතන්දරේ. හරි සරලයි. අපි මේකට පොඩි වෙනසක් කරමු. මෙතන දැන් අපි මේ දාපු මේ ඇවරේජ් මාර්ක්ස් කියන ෆන්ක්ෂන් එක මෙතන දැම්මනේ. එහෙම දාන්න නැතුව අපි මෙන්න මේකට දාමු අපි කලින් ඉගෙන ගත්ත alias එක. හරිද? average marks. එතකොට මම මේකට නිකන් තාවකාලික කොලම් නමක් දුන්නා වගේනේ. එතකොට මේ කුවරේ එක ඇතුළේදී මට මෙහෙම යූස් කරන්න පුළුවන් මෙන්න මේ තාවකාලික කොලම් name එක. මොකක්ද ඒකේ නම? average marks. එතකොට average marks 60ට වැඩි ටික දෙන්න කිව්වම ලස්සනට output එක එනවා. හරි හරි සරලයි අතරම. අපිට group by එක ගහ ගන්න පුළුවන් නම් group by එක ගැහුවට පස්සේ having කියලා ගැහුවා filter වෙන්න ඕන condition එක දුන්නා. ඔච්චරයි කරන්න තියෙන්නේ. හරි ඊළඟට අපි ඩෝංගල් බලමුකෝ. ඊළඟට අපිට කිව්වේ එක ළමයෙක් හරි ෆේල් වෙන සබ්ජෙක්ට්ස් තියෙනවද? ඒ කියන්නේ ලකුණු 30ට වඩා average එක ලකුණු 30ට වඩා අඩු සබ්ජෙක්ට්ස් තියෙනවද කියලා බලන්නනේ කිව්වේ. අපි දැන් මෙතනින් බැලුවොත් ඇත්තටම average marks ගත්තම 30ට වඩා අඩු ඒවා නැහැ. ඒ කියන්නේ ෆේල් වෙච්ච ළමයි ෆේල් වෙච්ච සබ්ජෙක්ට්ස් එකක්වත් නැහැ නේ. එහෙනම් output එක විදියට අපිට empty එකක් තමයි එන්න ඕනේ. අපි ගහලා බලමුකෝ. අපි දන්න විදියට දැන් මේ part එක අපි දන්නවනේ. සාමාන්‍ය විදිහටම select කරන්න subject ID එක average marks එකයි from subject marks table එකෙන් group කරන්න subject ID එකෙන් ඊට පස්සේ having කියලා condition එක විතරයි දැන් වෙනස් වෙන්නේ. හරිද? දැන් average marks නෙවෙයි ඕන minimum marks එක තමයි ඕන. එතකොට මෙතන average එක වෙනකොට අපි දානවා min කියලා. එතකොට මම මේක min marks කියලා alias එකත් වෙනස් කරගන්න. එතකොට මෙතනත් min marksමයි 30ට වඩා අඩු condition එක වෙන්න ඕන min marks අඩු වෙන්න ඕන 30ට වඩා. මෙන්න එක subject එකක් තියෙනවා. subject 0.04 ලකුණු min marks 27යි. මට පොඩ්ඩක් වැරදුනානේ. මෙතන average marks වලින් නෙවෙයි බලන්න අපි. සබ්ජෙක්ට්ස් වල ලකුණු වලින් මිනිමම් මාක්ස් ටික අරගෙන ලකුණු 30ට වඩා අඩු එකක් හරි තියෙද කියලා තමයි බලන්න ඕනේ. එතකොට අපි එහෙම බැලුවම හරි 27 තියෙනවා සබ්ජෙක්ට් 0.04 ෆේල් වෙච්ච ළමයෙක් ඉන්නවා. දැක්කද අපි හිතද්දි වැරදුනත් MySQL කුවරේ එක හරියට ගහන්න දන්නවනම් හරි අවුට්පුට් එක ඕන වෙලාවක ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි අද පාඩම. ඔයාලට තේරුණාද නැද්ද කියන එක අපිට කමෙන්ට් එකක් දාන්න. නැත්නම් අපිට අයිඩියා ගන්න නැහැ අපි මේ කියලා දෙන විදිහට ඔයාලට තේරුණාද නැද්ද කියන එක. ඒක නිසා ඔයාලගේ අදහස අපිට කියන්න දෙපාරක් හිතන්න එපා. එහෙනම් ඔන්න අපි අද having clause එක ගැන ඉගෙන ගත්තා. ඊළඟකින් අපි බලමු is null කියන ඔපරේටර් එක යූස් කරන්නේ කොහොමද කියන එක. ඉතින්
වීඩියෝකට කැමතිලා ලයික් එකකුත් දාගෙනම යන්න. ජය වේවා.